හැම කෙනෙක්ම පිළිගන්නවා CSC ඉන්වෙස්ටිං YouTube channel එකට. ඉතින් අපි මේ Atrad platform එක ගැන කතා කරන වීඩියෝ සීරීස් එකේ මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ charts කියන tab එක ගැන. අපි කලින් වීඩියෝ වල මේ ඊට කලින් තියෙන tabs ඔක්කොම එකින් එකට විස්තර කරා මේ වගේ තියෙන්නේ මොනවද? ඒ දේවල් පාවිච්චි කරන්නේ කොහොමද? හැමදේම කතා කරා. ඉතින් අපි බලමු මේ charts කියන tab එකේ මොනවද තියෙන්නේ කියලා. ඇත්තටම මේ charts වල ඊට අමතරව මේ analytics යටතේ මේ advanced charts කියලා තියෙනවා. ඉතින් අපි ඒකෙදී වැඩිදුර විස්තර කතා කරමු. මෙතන තියෙන්නේ ඉතා කෙටියෙන් පාවිච්චි කරන්න පුළුවන් පොඩි ඩීටේල් ටිකක් තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන අපි security එකක් තෝරන්න ඕනේ. මම නිතර පාවිච්චි කරන එක PLC ගත්තා. ඊට පස්සේ මෙතන අපි මේ draw එක දීපුවාම ඒක මේ chart එක මෙතන පෙන්නනවා. ඉතින් මේක 5 day 3 day විදිහට change කරලා බලා ගන්න පුළුවන් මේකේ movement එක කොහොමද වෙලා තියෙන්නේ කියලා. මෙතන මේ orders කියලා තියෙන දේක් පෙන්නනවා. ඒ දේවල් බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන chart එක අපිට OHLC දාලා OHLC මම මතක ඇති කලින් වීඩියෝ එක මතක් කරා මේ open high low and close volumes තමයි prices තමයි මේකේ පෙන්නන්නේ. ඉතින් මේ වගේ මෙහෙම change කරලා බලා ගන්න පුළුවන්. මෙතනින් තෝරලා draw කරන්න ඕනේ. ඔතකොට ඒක ඇඳෙනවා. ඊට පස්සේ මෙතන indices දාන්න පුළුවන්. ASI එක එහෙම නැත්නම් S&P SL20 ඒ වගේ මෙතන indices දාන්න පුළුවන්. එතකොට ඒක draw කරලා බලමු. line chart විතරයි මෙතන අපිට අඳින්න දෙන්නේ. ඒක ගත්තාම මෙන්න ASI එක අද දවසේ විචලනය මේ තියෙන්නේ. ඊට අමතරව මෙතන අපිට compare කරලා බලන්නත් පුළුවන්. එතකොට advanced tab එකෙත් මේක කරන්න පුළුවන්. මේකෙත් පුළුවන්. ඒකට කරන්න ඕනේ මේ security එක මෙතනින් add to list දෙනවා. මෙන්න මේ security list එක මෙන්න add වුණා. ඊට පස්සේ මෙතන indices එකත් add කරා. මෙන්න add වුණා. දැන් අපි compare කරනවා. එතකොට මේ දෙකම මෙහෙම එක chart එකේ ඇඳෙනවා. මේ නිල් පාටින් පෙන්වන්නේ අපේ ස්ටොක් එක මොකක්ද? ඒක තමයි මේ නිල් පාටින් ඇඳින්නේ. ඊට පස්සේ මේ කළු පාට ලයින් එකෙන් පෙන්වන්නේ ASI එක විචලනය. ඉතින් මේ ASI එකත් එක්ක කොහොමද මේක විචලනය වෙන්නේ කියලා මෙහෙම බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන්නේ දවස් 5ක් දක්වා විතරයි. මීට අමතර ඇඩ්වාන්ස් දෙයකට යනවා නම් අපිට මේ ඇනලිටික්ස් එක යටතේ කතා කරන්න පුළුවන්. ඉතින් මේක පොඩි වීඩියෝයක් විදිහට මම කරන්න හිතාන හිටියේ. මේ ටික විතරයි උතන මේක කතා කරන්න තියෙන්නේ. අපි බලමු තව එකක් මේකට ඇඩ් කරලා. කම්පෙයාර් කරලා බලමු. එතකොට මේ දාන එක මේ එක උඩ ඇදෙනවා. එහෙම කම්පෙයාර් කරනවා නම් ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මීට වඩා මේක වඩාත් ඇඩ්වාන්ස් විදිහට බලන්න පුළුවන් මෙන්න මේ ඊළඟ ටැබ් එකේ. එතකොට අද වීඩියෝ එකේ මෙච්චරයි මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට අමතර අපි ඊළඟින් කතා කරමු. මොකද ඒකෙත් ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. අපි එන අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඊළඟ කතා කරමු මේ ඇනලිටික්ස් ටැබ් එකේ තියෙන දේවල් ගැන විස්තර. එතකොට මේකේ තියෙනවා මේ average cost calculator මේ දේවල් පාවිච්චි කරන විදිය කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හැමෝටම ස්තුතියි වීඩියෝ එකත් එක්ක එකතු වුණාට.